කොහොමද දාලා ඕනේ කට්ටියට ඔයාලා මේක තුලා ඉන්නේ ජංගම දුරකථන උත්තේජියා වීඩියෝ සීරීස් එක 11 වෙනි කොටසත් එක්ක අපිට වීඩියෝ එකක් දාන්න ටික කාලයක් ගියා 11 වෙනි වීඩියෝ එක එන්න පොඩ්ඩක් වැඩ හින්දා ටිකක් කල් ගියා හරියට බලමු මොකද්ද අපේ වීඩියෝ එක කියලා ඔයාලා thumbnail එක දකින්න ඇති මම අද ඉඳන් පටන් ගන්නවා component check කරන්න mobile phone වල තියෙන එතකොට component check කරනවා කියන්නේ ඒක තියෙන අපි පිටින් බාහිරින් සම්බන්ධ කරන කැලිය කියන්නේ earpiece, ringer, vibrate motor, LED bulb ඒ වගේ mic ඒ වගේ component check කරන විදිහ තමයි මම කරන්න පටන් ගත්තේ. අද පළවෙනි component එක විදිහට අපි check කරන්න ගන්නේ earpiece එකයි ringer එකයි. ඒතකොට ඔයා දන්නා ඇති phone එක earpiece එක කියන්නේ මොකක්ද කියලා. earpiece එක කියන්නේ කෝල් එකකින් ඉන්නවා නම් ඕගොල්ලන්ට ඒ පැත්තේ නම් ඔයගොල්ලෝ ෆෝන් එකට ඇහෙන්නේ earpiece එකේ. ඒ කියන්නේ ඔයා කෝල් එකකින් ඉන්නවා නම් ඔයා කායික හරි කතා කරනවා නම් ඒ කතා කරන දේ ඇහෙන්නේ ඔයාට earpiece එකේ. ඒතකොට කනට සම්බන්ධව තියෙන කොටස තමයි earpiece එක කියලා කියන්නේ. ඒතකොට ringer එක කියන්නේ සමහර ෆෝන් වල සමහර Nokia basic ෆෝන් වල Chinese ෆෝන් වල ringer එකයි earpiece එකයි එකයි. ඒ කියන්නේ ෆෝන් එක රිං වෙන්නත් වැඩ කරන්නේ ringer එක ෆෝන් එක ඇහෙන්නත් ඒ කෝල් එක ගත්තම ඇහෙන්න වැඩ ගන්න ringer. එතකොට ඒක earpiece එකක් නෑ ringer එකයි earpiece එක දෙකම ringer එක විදිහට තමයි වැඩ කරන්නේ. ඒ හින්දා මම අද කතා කරනවා එතකොට ringer එකයි earpiece එක ගැනයි. ringer එක කියන්නේ එතකොට ඔයගොල්ලෝ අහනවා නම් ඔය බේසික් ෆෝන් වල රින් ටෝන් අහනවනේ. ඒ කියන්නේ ෆෝන් එක කෝල් එකක් ආවට පස්සේ රින් වෙන්නේ. ඒතකොට රින් වුණාට පස්සේ ඒක ඇහෙන්නේ අපිට ringer එකෙන්. එතකොට ඒක සමහර අය ස්පීකර් එක කියලා කියනවා ringer එක කියලා කියනවා. ඒතකොට අපි සාමාන්‍ය Nokia basic ෆෝන් වල ඒ කියන්නේ ඔය color display නෙමෙයි normal black and white ෆෝන් වල තියෙන එකට මේ ringer එක කියලා තමයි කියන්නේ අපිට රින් ටෝන් එහෙම ඇහෙන කොටසට. එතකොට බේසික් ෆෝන් වලින් එහා ඒ කියන්නේ කලර් ඩිස්ප්ලේ ෆෝන් වලට එද්දි ඔයාලට සින්දු අහන්න ඒ වගේ ෆෝන් එද්දි ඒකට අපි කියන ස්පීකර් එක කියලා ඒකට තෝ ringer එක කියලා කියන්නේ. එතකොට සාමාන්‍ය ringer එකයි ස්පීකර් එක කියන්නේ දෙකම එකයි. ඒතකොට අපි බලමු කොහොමද මේ ringer එකයි earpiece එක දෙකම check කරන්න කියලා. ඒ හැම එකක්ම check කරන විදිහ එකයි. පොඩි පොඩි වෙනස්කම් විතරයි තියෙන්නේ. මම හරියට මුලින් ඉඳන් කියලා දෙනවා. ඔයගොල්ලෝ හරියටම අහගෙන ඉන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕනම ෆෝන් එක මේ කොටස් ඔක්කොම චෙක් කරලා හරියට වැඩ කරනවද කියලා බලන්න පුළුවන්. හරි. ඒතකොට මං ගාව තියෙනවා මල්ටිමීටර් එක. අනිවාර්යෙන් මේ ඇනලොග් මල්ටිමීටර් එක ඕන මේක චෙක් කරන්න. ඊට පස්සේ මං ගාව තියෙනවා earpiece. මේ earpiece. එතකොට මේක ringer එකක්. මේක earpiece එක ringer එකයි විදියට දෙකටම වැඩ කරන්න තියෙන Nokia basic phone වල එන එක. එතකොට මම ඉස්සෙල්ලා මේ අලුත්ම වගේ දෙනාවු earpiece එකක් තියෙනවා මේ චෙක් කරලා පෙන්නන්න ඉස්සෙල්ලා. ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ මල්ටිමීටරේ ඔයාලට පේන දේ මෙතන මේ ohm scale එක තියෙනවා. ඔයාලට මම කලිනුත් කියලා දෙලා ඇති අපි phone වල short term බලද්දී ohm scale එක ගැන. එතකොට අපි මේක දාගන්න ඕනේ වැඩි කිරීම එකට. වැඩි කිරි ohm scale එකේදී වැඩි කිරීම එකට දාලා අපි මොන පරීක්ෂණය කරත් මොන පරීක්ෂාව කරන්න ගත්තත් ඉස්සෙල්ලා මේ දෙක ෂෝට් කරලා මම ඔයාලට කියලා දෙලා ඇති 0 හදාගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ මේ කටුව 0 වලට වෙන විදියට ඇඩ්ජස්ට් කරගෙන ඉන්න ඕනේ. මේක පළවෙනිට බලන කෙනෙක් නම් ආයික්මන්ට් ගිහලා මගේ පළවෙනි වීඩියෝස් ටික ඔක්කොම බලලා එන්න හරියට හැමදේම ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ earpiece එකේ එන වයර් දෙකෙන් අර පේනදී ධන ඍණ කියලා තියෙන රතු කියන ධන කළු කියන ඍණ. ඒත් මේ earpiece ringers වලට එහෙම ආවට මේකට ධන ඍණ ભેදයක් නැහැ. ඒක කොහොම මොන පැත්තට සවි කළත් මේක වැඩ කරනවා. හැබැයි earpiece ringer දැන් මම මේ කියන දේවල් තමයි හොඳට මතක තියාගන්න ඕනේ. ඒතකොට earpiece ringer වලට මේ පැත්තක් නැහැ. ඒ කියන්නේ ඕන පැත්තක ෆෝන් එක සම්බන්ධ කරලා වැඩ කරනවා. ඒතකොට අපිට ඕන නම් මේ මල්ටිමීටර් එකේ ඕන පැත්ත චෙක් කරන්න පුළුවන් දෙපැත්තම එකයි. ඒතර මම ඔයාලට කියන්න ඉස්සලා අපි ගන්න වැඩි කිරීම එකට දාගන්නවා මල්ටිමීටරේ. ඊට පස්සේ අපි මේ
වයර් දෙක සම්බන්ධ කරලා බලනවා මොකක්ද වෙන්නේ. ඔයාලට පේනවා ඇති කටුව දුවනවා. ඒ කියන්නේ ඔයාලට මේ කටුව දුවනවත් එක්කම ඔයාලට චූටි සද්දයක් ඇහි. මේ මෙන්න මේ හියර් පීස් එකේ පොඩ්ඩක් කන දෙල බැලුවොත් ඔයාලට චූටි සද්දයක් ඇහි. හියර් පීස් එක මේ සම්බන්ධ කරාට පස්සේ මේ මල්ටිමීටර් එක. ඒ කියන්නේ අනිවාර්යෙන් මේක වැඩ ගන්නවා. එහෙම කටුව දුවනවා කියන්නේ අනිවාර්යෙන් හියර් පීස් එක වැඩ ගන්නවා. අර පේනවා ඉතින් මේ පැත්ත මාරු කරලා බලමු. ඒත් අර ගන්නවට පේනවා. ඒතකොට මොන පැත්තට මේක චෙක් කරත් මේ හියර් පීස් වල ධනක් ඍණක් ભેදයක් නැහැ. ඕන විදිහට අපි සම්බන්ධ කරන්න පුළුවන්. ඒ හින්දා මේ හියර් පීස් එක මොන පැත්තට සම්බන්ධ කරත් මේක වැඩ ගන්නවා. හරි. ඊළඟට බලමු මෙන්න මේක. මේකත් වෙලා හියර් පීස් එකක්. එන්න පින් දෙක දෙපැත්තේ තියෙනවා ඒකේ. මේ මට පේනවා ඉතින් වැඩ ගන්නවා. කටුව දුවනවා. ඒ කියන්නේ මේක වැඩ ගන්නවා. මම දෙපැත්ත මාරු කරලා පෙන්නන්න. මේ හරි දෙපැත්තටම වැඩ ගන්නවා. ඒ කියන්නේ එතකොට මේ හියර් පීස් එකක් හොඳ තත්ත්වයේ තියෙනවා. ඊළඟට මම ඔයාලට පෙන්නන්න රින්ගර්ස් දෙකක්. මේවට අපි කියන රින්ගර් කියලා. ස්පීකර් කිව්වත් රින්ගර් කිව්වත් එකයි. එතකොට මම පෙන්නනම් මේක රින්ගර් එකෙත් ස්පීකර් එකෙත් ධනක් ඍණක් ભેදයක් නැහැ. ඕන පැත්තකට සෙට් කරන්න පුළුවන් වැඩ ගන්නවා. එහෙම ප්‍රශ්නයක් නැහැ. ඒකත් ඒ විදිහමයි වැඩි කිරීමකට දාලා තමයි අපි චෙක් කරන්නේ. චෙක් කරලා බලමු අපි. පාඩ වෙනදී මල්ටිමීටර් කටුව ගමන් කරනවා. ඒ කියන්නේ මේක අනිවාර්යෙන් වැඩ කරනවා. හැබැයි මෙහෙම දෙයක් කියන්න වෙනවා. සමහරවිට මේ ඉයර්පීස් රින්ගර් වල මල්ටිමීටර් චෙක් කරාම වැඩ කරත් ඕගොල්ලෝ නිකන් අර සද්දයක් එනවා ඇති ගොරගොර ගන්න සද්දයක් නිකන් අමුතු සද්දයක්. ඒ කියන්නේ පැහැදිලි නැති සද්ද එන ඉයර්පීස් රින්ගර්ස් තියෙනවා. ඒ වුණාට මල්ටිමීටර් චෙක් කරාට අපිට ඒක බලන්න බෑ මේක සවුන්ඩ් එක පැහැදිලිද නැද්ද කියලා. එතකොට අපි කරන්නේ ඉයර්පීස් එක රින්ගර් එක හරි මාරු කරන්න. මොකද ඒක වෙන්නේ මේකේ තියෙන net එකක් තියෙනවා. net එක ඇතුළේ තියෙන පොඩි ස්පීකර් කොයිල් එකත් එක්ක ස්පීකර් එකක් තමයි මේකේ තියෙන්නේ. මේක ඩැමේජ් වුණාට පස්සේ තමයි ඒක වෙන්නේ. එතකොට කොච්චර කරත් මේක වැඩ කරනවා කියලා පෙන්වන්නේ. ඒතකොට කරන්නේ ඔයගොල්ලෝ මේ ඉයර්පීස් එක රින්ගර් එක හරි මාරු කරලා බලන්න ඕනේ. ඒ සවුන්ඩ් එක පැහැදිලිව ඇහෙනවද කියලා. හරි මේ චෙක් කරලා අපි ඊළඟ මේ චෙක් කරමු. පාඩ පේනවා ඇති මේ රිබන් එක තමයි මේ පාත් දෙක ඇවිල්ලා තියෙන්නේ මේ. පී දෙක තමයි චෙක් කරන්නේ. මේක චයිනීස් ෆෝන් එක රිබන් එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන එක. අපි අනිත් පැත්ත බලමු. මේ පැත්ත නම් වැඩ කරනවා. ඒ කියන්නේ මේ රින්ගර් එක හොඳට වැඩ කරනවා. ඒතර මම ඔයාලට පෙන්නවා රින්ගර් එකක් කොහොමද චෙක් කරන්නේ. ඉයර්පීස් එකක් කොහොමද චෙක් කරන්නේ කියලා. ඊළඟට බලමු අපි මේ Nokia ෆෝන් එකක් මම ඔයාලට පෙන්නනම් ගලවලා කොහොමද චෙක් කරන්නේ කියලා. අපි ඉස්සල්ලාම මේක ගලවන්න කලින් මම ඔයාලට කියන්න ඕන දෙයක් තියෙනවා. ෆෝන් එක හරියට ගලවන්න පුරුදු වෙන්න ඕනේ ඉස්සල්ලාම. මොකද ෆෝන් එක ඩැමේජ් වෙන්නේ නැතුව ගලව ගන්න ඕනේ. ෆෝන් එක ගලවන්න අපි ඉස්සල්ලාම බෑක් එක මේ වගේ ෆෝන් එකක් ගලවන්න මේ බෑක් එක ගලවලා අයින් කරලා බැටරි අයින් කරගෙන ඉන්න ඕනේ ඉස්සල්ලාම. ඊට පස්සේ මේ වගේ සිම් එකක් තියනවා නම් ඒකත් අයින් කරලා. පාඩ පේන ඇති මේක ගලවන්න තියෙන ටූල් එක තමයි මෙන්න මේ ටූල් එක. T5 කියලා කියන ටූල් එක තමයි මේකෙන් ගලවන්න අපි සාමාන්‍ය Nokia ෆෝන් වලට ගන්න. මේ T5 කියන ටූල් එක ගලවන්න. මේ වගේ යන හතරක් තියෙනවා. ඉස්සෙල්ලාම අපි ඒක ගලවලා ඉවරයි. ඊට පස්සේ ඔයගොල්ලෝ
මේ වගේ ප්ලාස්ටික් ඕපන් එකක් ගන්න ඕනේ. ඕපන් එකක් අරගෙන තමයි මේක ගලවන්න ඕනේ. මේක මේ යකඩ වලින් සාමාන්‍යයෙන් ගලවන්න try කරන්න එපා. මොකද damage වෙන්න පුළුවන් ෆෝන්. ඒක පුළුවන් තරම් ප්ලාස්ටික් වලින් තමයි ඔයගොල්ලෝ මේක ඕපන් කරන්න බලන්න. ඔයාලට පේනවාද මෙහෙම වටේ පොඩි කට් එකක් තියෙනවා. ඔයාලට පේනවාද මෙන්න මේ වගේ වටේ පොඩි කට් එකක් තියෙනවා. අපි කරන්නේ අන්නේ කට් එකට තමයි ඉස්සෙල්ලා මේ ඕපන් එක දාගන්නේ. දාගෙන හිමීට උස්ස ගන්න ඕනේ. මේ ප්ලාස්ටික් ඕපන් එක අපි දාගන්න වටේ තියෙන මේ කට් එකට වෙනදි පොඩි කට් එකක් තියෙනවා. වටේට පොඩ්ඩක් ඇදන් ගියාට පස්සේ මේක නිකම්ම ගැලවෙනවා. ගලදරන්න හිමීට ගලව ගන්නවා. මේ ගලව ගත්තා. අපි ඊට පස්සේ ගලව ගන්නවා. මේ බෝඩ් එක එළියට ගන්න ඕනේ. බෝඩ් එක එළියට ගන්නත් අපි ගන්න මේ වගේ ප්ලාස්ටික් ඕපන් එකක් තමයි. නැත්තම් දැන් කියනවා සාමාන්‍ය යකඩ ඕපන් එකක් ගත්තොත් එතකොට මේ ෆෝන් එකේ හියර් පීස් එකයි රින්ග් එකයි විදිහට වැඩ කරන්නේ දෙකටම වැඩ කරන්නේ. මම ඔයාලට කිව්වා සමහර ෆෝන් වල හියර් පීස් එකයි රින්ග් එකටයි එක ස්පීකර් එකක් හරි රින්ග් එකක් හරි තියෙනවා. ඒතකොට මේ ස්පීකර් එක තමයි මේකේ තියෙන්නේ. මේක තමයි හියර් පීස් එකටයි රින්ග් එකටයි දෙකටම වැඩ කරන්නේ. ඒතකොට දැන් අපි බලමු මේක චෙක් කරන්නේ කොහොමද කියලා. මේකත් අර විදිහම තමයි වෙනසක් නැහැ. වැඩි කිරීමකට දැම්මා. මාට පේනවාද මෙහෙම අපි ටෙස්ටොප් දෙක තියද්දි ස්පීකර් එකේ වයර් දෙකට වාට පේනවාද පොඩි සද්දයක් එනවා. ඒ සද්දයක් එන්නේ අපිට දැනගන්න පුළුවන් වැඩ කරනවා කියලා. ඒකට පේනවාද මෙතන කටු දුවනවා. ඒ කටු දුවනවා කියන්න පුළුවන් මේ ස්පීකර් එක අවුලක් නැහැ වැඩ කරනවා කියලා. අද පේනවාද ඊළඟට අපි බලමු මේකේ අර පේනවාද මේ ටෝච් එක. මේ ටෝච් එක තියෙන මෙන්න මෙතන පොඩි LED බල්බ් එක. ඒක අපි චෙක් කරන්නේත් මේ වැඩි කිරීම එකට දාලා. හැබැයි LED බල්බ් එකේ ටෝච් එකේ නම් ධනක් ඍණක් තියෙනවා. එහෙනම් අපි හරියට ධන ඍණ හොයා ගන්න ඕන. අපි පැත්තේ මාරු කරලා බලන්න පුළුවන් එහෙම වුණා. ඒක නැත්නම් අපි පැත්තේ මාරු කරලා බලන්න. ඔයාලට පේනවාද මෙන්න එක පැත්තකට මේක වැඩ කරා. අනිත් පැත්තට තියවමු. මේක අනිත් පැත්තට වැඩ කරනවා. ඒ කියන්නේ මේක දෙපැත්තටම වැඩ කරන්න බෑ. මේක වැඩ කරන්න පුළුවන් එක පැත්තකටයි. දෙපැත්තටම වැඩ කරනවා කියන්නේ LED බල්බ් එක. ඒ කියන්නේ දෙපැත්තටම කටුව ගමන් කරනවා කියන්නේ LED බල්බ් එක පිච්චිලා. වැඩ කරන්නේ නැහැ. ඒවට පේනවාද? මම මෙන්න එක පැත්තකට ඇල්ලුවා. මම අනිත් පැත්තටත් අල්ලලා පෙන්නන්නම්. ඒ කියන්නේ පැති දෙක මාරු කරලා ඇල්ලුවා. පැති දෙකටම කටුව ගමන් කරනවා. පැති දෙකටම කටුව ගමන් කරනවා නම් LED බල්බ් එක වැඩ කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් පිච්චිලා කියලා තමයි අපි කියන්නේ. ඒ හින්දා හරියට පින් දෙක ෂෝට් කරගන්න නැතුව බලන්න ඕනේ. මේ වගේ පොඩි LED බල්බ් එකක් බලද්දී හරි පරිස්සමෙන් බලන්න ඕනේ. මොකද සමහරවිට පින් 4ක් 5ක් තියෙනවා අපිට හොයාගන්න බෑ. හරියට මොකද්ද දන් දෙන්න කියලා සමහරක් වෙලාවට LED බල්බ් එක බෝඩ් එකට ෆිට වෙන්න වෙනම පින් දෙකක් තියලා පාත් දෙක. ඒ කියන්නේ කරන්ට් එක දෙන්න ඕන පින් මේ දෙක වෙනම වෙන්නත් පුළුවන්. ඒ හින්දා පින් 4ක් තියෙද්දි හරියට චෙක් කරලා බලන්න ඕනේ. පින් 4ම චෙක් කරලා වැඩ කරනවා. සමහරක් වෙලාවට මේ LED බල්බ් එක වැඩ කරනවා නම් අපේ මල්ටිමීටරේ බැටරිය හොඳට තියෙනවා නම් මේ අපි මේක චෙක් කරද්දි මේ LED බල්බ් එක පත්තු වෙනවා. මේකේ බැටරිය මදි නම් සමහරක් වෙලාවට පත්තු වෙන්නේ නැහැ මල්ටිමීටරේ. සමහරක් වෙලාවට LED බල්බ් එක පත්තු වෙලා තියෙනෝනේ
මේක චෙක් කරද්දි සාමාන්‍යයෙන් හොඳ බැටරියක් තියෙනවා නම් මල්ටිමීටර් එකේ. හැබැයි පැති දෙකටම මේක වැඩ කරනවා නෑ. කියන්නේ පැති දෙකටම කටුව ගමන් කරනවා. LED බල්බ් එක වැඩ කරන්නේ නෑ. එක පැත්තකටයි කටුව ගමන් කරන්න ඕන. මොකද ධනක් ඍණක් තියෙනවා LED බල්බ් එකේ. ඒ හින්දා එක පැත්තකටයි කටුව ගමන් කරන්න ඕනේ. එතකොට අන්න එහෙමයි LED බල්බ් එක චෙක් කරන්න. ඊට පස්සේ මම ඔයාලට කියලා දුන්නා earpiece කොහොමද චෙක් කරන්නේ, ringers කොහොමද, ස්පීකර් එක කොහොමද චෙක් කරන්නේ එහෙම කියලා. ඊට පස්සේ මේකම තමයි normal phone එකේ ඉඳන් Android phone එකට යනකම් හැමදේම එකම විදිය වෙනසක් නැහැ. මම ඉස්සරහට Android phone එක ගලවලා touch on the phone එක ගලවලා ඔයාලට පෙන්නන්නම් මේක component check කරන විදිය. අපි මේ ඉවර නැහැ component check කරලා ඊළඟට අපිට තියෙන check කරන්න ගොඩක් කෑලි. අපි ඒ හින්දා ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. ඒ හින්දා කට්ටිය බලලා නැත්නම් මොලේ ඉඳන් බලන්න subscribe කරලා touch එකේ ඉන්න මම දාන වීඩියෝස් බලන්න. එහෙනම් අපි ගිහින් එන්න ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.